හවස තේ වෙලාවට කන්න උණු ෆිෂ් පැටිස් එකක් තමයි අපි අද හදන්නේ. මේ තියෙන්නේ මම පැටිස් හදන ගමන් ගත්ත ෆොටෝස් ටික. ඔයාලටත් බලා ගන්න මම මේ ටික dailylife.lk site එකට අප්ලෝඩ් කරා. පැටිස් හදද්දී අපි ඉස්සෙල්ලාම කරන්නේ ඩෝ එක හදාගන්න එක. ඒකට පිටි ලුණුයි බෝල් එකකට දාලා කලවම් කරන්න. දැන් මේකට මාගරිනුයි බිත්තර කහමදෙයි දාගන්න. මේ පිටි ටික පාන් කුඩු වගේ වෙනකන් මාගරිනුයි බිත්තරයිත් එක්ක අපේ ඇඟිලි තුඩු වලින් හොඳට කලවම් කරන්න ඕනේ. මේ පිටි ටික පාන් කුඩු වගේ වුණාම වතුර ටික ටික දදා කලවම් කරන්න. අපි මේ ඩෝ එක සිනිදුවට බෝල් එක වටේ ඇලෙන්නේ නැති මට්ටමට එනකන් නීට් කරගන්න ඕනේ. ඩෝ එක හරි පදමට ආවට පස්සේ මේක කවර් කරලා විනාඩි 30ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න. මේ අතරතුරේදී අපිට පුළුවන් පැටිස් එකේ ෆිලිං එක හදාගන්න. පෑන් එකකට තෙල් ටිකක් දාලා රත් කරලා ඒකට හීනියට කපාගත්ත ලුණුයි අමු මිරිසුයි කරපිංච ටිකයි දාගන්න. දැන් ලුණු ටිකකුත් දාගන්න. සමන් වලත් ලුණු ගතිය ටිකක් තියෙන හින්දා මෙතනදී ලුණු ගොඩක් දාගන්න එපා. පස්සේ රස බලලා මදි නම් අපි තව ටිකක් දාගමු. ඊළඟට කෑලි මිරිස් ටික දාගන්න. කරදමුංගුයි කරාබු නැටි කුරුඳු පොතු ටිකයි හොඳට කුඩු කරගෙන මේකට දාගන්න. මේ ඔක්කොම ටික හොඳට මික්ස් කරගත්තට පස්සේ ලිප ඕෆ් කරගන්න. දැන් මේකට පොඩි කරගත්ත ටින් මාළු ටික දාන්න. මාළු ටිකත් හොඳට කලවම් කරගෙන ගම්බිරිස් කුඩු ටික දාගන්න. මේ වෙලාවේදී බලන්න ඔයාලගේ රස පදමට ලුණු ඇතිද කියලා. අන්තිමට පොඩි කරගත්ත අල ටික දාලා හොඳට කලවම් කරන්න. දැන් අපි පැටිස් ටික හදන්න පටන් ගමු. ඩෝ එක ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන ඒක දෙකට කපලා එක කොටසක් ආයෙත් ෆ්‍රිජ් එකට දාන්න. මේක දිගටම එළියේ තිබ්බහම රස්නෙට මාගරින් ටිකක් දිය වෙලා ඩෝ එක ටිකක් ඇදෙන්න බලනවා. දැන් අපි මේ ඩෝ එක රෝලර් එකකින් හොඳට ෆ්ලැට් කරගන්න ඕනේ. ඊළඟට අපි මේ ඩෝ එකකින් මේ විදිහට රවුම් කපා ගමු. දැන් අපි කපාගත්ත රවුම් මැද්දට ෆිලිං එකකින් ටිකක් තියාගන්න. දැන් රවුමේ එක දාරයක් අනිත් දාරේ උඩින් තියලා ඇඟිලි තුඩු වලින් හොඳට එජ් එක සීල් කරගන්න. ඊළඟට ගෑරුප්පුවක් අරගෙන තව ටිකක් හොඳට සීල් කරගන්න. වටේට හිස්තැන් හිටින්නේ නැති වෙනකන් එජ් එක හොඳට සීල් කරගන්න ඕනේ. නැත්නම් එහෙම පැටිස් බදිද්දි ෆිලිං එක එළියට එනවා. හදලා ඉවර වුණාට පස්සේ අපි මේ ටික බැද ගන්න ඕනේ. ඒකට තෙල් ටිකක් ලිපේ තියලා තෙල් ටික හොඳට රත් වුණාම පැටිස් හැමින් සැරේ තෙල් එකට දාලා දෙපැත්තම රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේ තියෙන්නේ අපි අද හදපු රසම රස පැටිස් ටික. මේ පැටිස් ටික උණු උණුවෙන්ම කද්දි තමයි වැඩියෙන්ම රස. මේ පැටිස් වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකකුත් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.
මගේ channel එකත් subscribe කරලා bell icon එකත් press කරන්න.